වියලි ආහාර මල් ලහල් පරිපුහල් මන් සුකරවල ලුණු වියලි මිදිසීලි මාසික ජල බිල් පත සදා 115ක සහනයක් දෙනවා මාසික විදුලි පරිභෝජනය ඒකක 30ට අඩු බිල් පතන 125ක සහනයක් දෙනවා මාසයකට එක ගෑස් සිලින්ඩරයක් සඳහා රුපියල් 100ක සහනයක් දෙනවා රූපවාහිනී යන්ත්‍රයක් ගෑස් නිපස්සා රයිස් කුකරයක් 125ක් අඩු මිලට දෙනවා භූමි තෙල් සහනාධාරයේ ඉහළට යවනවා අඩු ආදායම් ලාභී පවුල්වල ගැබිනි මව්වරුන්ට ගර්භණී කාලය තුල රුපියල් 2000ක මාසික දීමනාවක් දෙනවා මේ සහන මල්ල අරගෙනයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යනුක කිලෝග්‍රෑම් 12.5ක ලිටර ගෘහස්ත ගෑස් සිලින්ඩර දෙක මිල රුපියල් 1257කින් ඉහළ නම් බෑට අතර එහි නව මිල රුපියල් 2750ක් වන අද සිට කිලෝග්‍රෑම් 12.5 ලව් ගෘහස්ත ගෑස් සිලින්ඩර රුපියල් 984කින් ඉහළ නැංවීමට එම සමාගම කටයුතු කර තිබෙනවා යනුව එහි නව මිල වන්නේ රුපියල් 2840ක් ලෙසයි මෙතන තිරිඟු පිට මිල රුපියල් 10කින් ඉහළ නැංවන බව ප්‍රීමා සහ සිරන්දීප් සමාගම් අද නිවේදනය කළා එනු රුපියල් 87ක් පොවති තිරිඟු පිට කිලෝවක නව මිල රුපියල් 97ක් දක්වා ඉහළ යනවා පාලන මිල ඉවත් කිරීමත් සමග ආනයනික කිරිපිටි සමාගම් හා සිමෙන්ති සමාගම් නව මිල ගණන් ප්‍රකාශයට පත් කළා ජය වේවා